Hi friends, ඔන්න ඉතින් අද මම ක්වික් වීඩියෝ එකක් කරගෙන ආවා. මං කමියුනිටි එකේ පෝස්ට් එකක් දාලා තිබ්බා මෙන්න මේ පික් එක. ඉතින් ඔයගොල්ලෝ අහලා තිබ්බා මේ පික් එක කොහොමද හදාගන්නේ කියලා. ඔන්න ඉතින් අද මම කියලා දෙන්නම් මේක හරියට හදාගන්න විදිය. බලමු කොහොමද හදාගන්නේ කියලා. මේක හදන්න friends PC එකෙන් වුණත් ෆෝන් එකෙන් වුණත් පුළුවන්. ඉස්සෙල්ලාම කරන්න තියෙන්නේ crome එකට යන්න. Chrome එකට ගිහලා search කරන්න midjourney කියලා. search කරලා ඒකේ site එකට යන්න midjourney.com. මේක තමයි site එක. මේ site එකේ පල්ලෙහාට යනකොට තියෙනවා join the beta කියලා. ඒක click කරන්න. හරි. මට තව දෙයක් කියන්න අමතක වුණා. friends ඔයගොල්ලන්ට Discord app එක තියෙන්න ඕනේ. Discord එක install කරලා නැත්නම් install කරගන්න මේක කරන්න ඉස්සෙල්ලා. හරි. ඊට පස්සේ මෙන්න මෙහෙම තමා ඕපන් වෙන්නේ. මේක දෙන join midjourney කියන එක. හරි. ඊට පස්සේ මේක verify කරන්න එකක් එනවා. මේක verify කරගන්න. ඔන්න ඔය විදිහට තමයි එන්නේ. ඊට පස්සේ මේගොල්ලෝ දෙයක් අහනවා. මම මේක ස්කිප් කරන්න friends. ඔයගොල්ලෝ එකට කැමති නම් දෙන්න. මේක ස්කිප් කරා. ඊට පස්සේ මෙන්න මේ වගේ ලෝඩ් වෙනවා සර්වර් එක. ඒකේ පල්ලෙහා තියෙනවා channels. මෙන්න මේ channels වලින් ඔයගොල්ලන්ගේ කරගන්න පුළුවන් වැඩේ. මම මේ channel එකට යනවා. හරි. හරි. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ලස්සන ඒවා කට්ටිය හදපුවා තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ ලස්සන ඉමේජස් කියුට් ඒවා කලර්ෆුල් මාරම ලස්සන විදිහට හදාගන්න පුළුවන්. ඉතින් මේ තියෙන බලන්න කියුට් ඒවා තියෙන හැදිලා ලස්සනට ෆිනිෂ් වෙච්ච ඒවා තියෙනවා. අපි බලමු අපිත් මේ වගේ කොහොමද හදාගන්නේ කියලා. හරි. ගන්න තියෙන channel එකේ පල්ලෙහාටම යන්න. ඊට පස්සේ මෙතන ප්ලස් මාක් එක තියෙනවා. මේ ප්ලස් මාක් එක ක්ලික් කරලා මෙතන අප්ලෝඩ් ෆයිල්ස් කියන එක ක්ලික් කරන්න. හරි. මෙතන තියෙනවා මම හදාගත්ත ටිකකුත් මම ඒක අන්තිමට පෙන්නන්න. මම චූස් කරන්නේ මෙන්න මේ ෆොටෝ එක. මෙන්න මේ ෆොටෝ එක මෙහෙම ක්ලික් කරලා මේක සෙන්ඩ් කරන්න ඕනේ. මෙන්න මේ විදිහට සෙන්ඩ් කරාට පස්සේ අපි ෆොටෝ එක මෙහෙම ඕපන් කරලා මේක ක්ලික් කරලා කොපි ලින්ක් දෙන්න. ඒකේ ලින්ක් එක කොපි කරගන්න ඕනේ අපි ෆොටෝ එකේ. මෙන්න මේ විදිහට කොපි ලින්ක් කියලා දෙන්න. මේ ඉන්නේ මම. හරිද? ඊට පස්සේ කරන්න තියෙන්නේ දැන් තමයි හරි පාර්ට් එක මේක හරියට බලා ගන්න. ස්කිප් කරන්න එපා හරියට බලා ගන්න. මෙන්න මේ විදිහට ටයිප් කරන්න. ස්ලෑෂ් එක ගහලා imagine කියලා ටයිප් කරාට පස්සේ මෙන්න මේක ක්ලික් කරන්න. ක්ලික් කරලා මේක ඇතුලේ අපි අර කොපි කරගත්ත ලින්ක් එක පේස්ට් කරගන්න. හරි. මෙන්න මේ විදිහට පේස්ට් කරගෙන ස්පේස් එකක් තියෙනවා. ඊට පස්සේ කරන්න තියෙන්නේ කීවර්ඩ් ටයිප් කරන එක. ඉතින් ඔයගොල්ලෝ එක එක විදිහේ කීවර්ඩ් ටයිප් කරලා එක එක විදිහේ අවුට්පුට් එකක් ගන්න පුළුවන්. ඉතින් මම යූස් කරන කීවර්ඩ් ටික මම දැන් මෙතන පෙන්නන්න. මම මගේ ඉමේජ් එකට යූස් කරනවා මෙන්න මේ කීවර්ඩ් ටික. 3D ඊට පස්සේ අපි friends තව දෙයක් දැනගන්න මෙතන අපි එක කීවර්ඩ් එක ටයිප් කරාට පස්සේ ස්පේස් එකක් තියෙනවා. හරි. මම ටයිප් කරනවා 3D cartoon smile beautiful girl cute headset smart creative anime කියලා මම ටයිප් කරගත්තා. ඔන්න ඒ කීවර්ඩ් ටික තමයි මම ටයිප් කරගත්තා. ඊට පස්සේ ස්පේස් එකක් තියලා මෙන්න මේ කෝඩ් එක. මම මේ කෝඩ් එක දාන්නම් friends හරියටම ටයිප් කරගන්න. මම මේක පල්ලෙහා description එකේ දාන්න ඔයගොල්ලන්ට කරන මේ කෝඩ් එක පිළිවෙලට. ඔයගොල්ලෝ මෙන්න මේක හරියටම ටයිප් කරගන්න. මෙන්න මේ විදිහට. මෙහෙම dash දෙකයි simple v space 4 space dash දෙකක් ආයි ටයිප් කරගෙන simple ar ඊට පස්සේ space 2 3. හරි. මෙන්න මේ විදිහට ටයිප් කරලා මේක send කරන්න තියෙනවා.
මෙන්න මේ විදියට සෙන් කරාට පස්සේ අපිට වැටෙනවා අපේ නම මෙන්ෂන් වලා waiting to start කියලා. අපිට දැන් මෙතන චුට්ටක් ඉන්න ඕනේ විනාඩියක් දෙකක් වගේ යනකොට එනවා සමනි එවලම එන්නත් පුළුවන්. අපි බලමු අපේ රිසල්ට් එක කොහොම වෙයිද කියලා. හරි. තියන්න මගේ ෆයිනල් රිසල්ට් එක තාම ලෝඩින්. අපි බලමු කොහොමද වෙන්නේ කියලා. ඉතින් ඔච්චරයි ෆ්‍රෙන්ඩ්ස් කරන්න තියෙන්නේ ඔයගොල්ලන්ට ඊසි මේක් කරගන්න. මේ තියෙන මගේ ෆයිනල් රිසල්ට් එක. අනගේ කියුට් ඉමේජස් තමයි හැදුනේ. එතන 4ක් හැදිලා තියෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මම දැන් ටයිප් කරේ මම ඉස්සෙල්ලා ටයිප් කර කීවර්ඩ් ටික නෙමෙයි. ඉතින් ඔයගොල්ලෝ එක එක කීවර්ඩ් යූස් කරලා එක එක විදිහට පික්චර්ස් අප්ලෝඩ් කරලා අවුට්පුට් එකක් ගන්න. ඉතින් මේක තමයි මගේ ෆයිනල් රිසල්ට් එක. හරි. සේව් කරගත්තා. මම තේනන මම කරගත්තේ ඒවා ටික. මේ තියෙන්නේ මම කරගත්ත එක. මම මෙන්න මේක තමයි දාලා තිබ්බේ කමියුනිටි එකේ. හරි. මෙන්න මේ වගේ පික්චර්ස් හදාගන්න පුළුවන් ඔයගලන්ට. තව එකක්. මේක. මේත් මං හදාගත්ත පික් එකක්. ඉතින් ඔයගලන්ට මේ වගේ කියුට් පික්චර්ස් හදාගන්න පුළුවන් ලස්සනට. එක එක විදිහට. ඉතින් ඔක තමයි කරන විදිහ. වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න ෆ්‍රෙන්ඩ්ස්. ඉතින් අපි තවත් වීඩියෝ එකකින් හම්බෙමු.